අද ශ්‍රී ලංකාවේ ප්‍රධාන පෙළේ ව්‍යාපාරිකයෙක් වෙන චතුනි මිල් ප්‍රොඩක්ට් ප්‍රයිවට් ලිමිටඩ් යන ආයතනයේ අපේ මැතිදුන් වන චන්දනසිරි දිසානායක මහත්තයා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි එතුමාගෙන් පොඩි අදහසක් මේ වෙලාවේ ටාටා සමාගම ඩිමෝ සමාගම කොයි ආකාරයටද එතුමාට දැනෙන්නේ කියන ප්‍රශ්නේ අපි පොඩ්ඩක් අහලා බලමු. ඇත්තටම ටාටා ලොරි හොඳ තත්ත්වයෙන් පාරේ දුවන තත්ත්වයෙන් අපිට නඩත්තු කිරීමේ හැකියාව ඇතුව ඒ වගේ තත්ත්වයකට වාහන දීලා තිනවා. ඔබතුමාලාගේ සේවයත් ඒ වගේම ලැබෙනවා සර්විස් පැත්තෙන් බැලුවහම. ඉතින් මේ දැනට වාහනේ ලෙඩක් නැතුව ඇත්තටම දුවන්න පුළුවන්, මේ ගොඩ කාලයක් දුව ගන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා ටාටා වාහනේ. ඔබතුමාට දැනෙන්නේ නැතුව ඔබතුමාගේ රියදුරෝ කොහොමද මේකට ප්‍රතිචාර දක්වන්නේ? ඔව්, ඇත්තටම මේ නිතරම කියනවනේ කියන කඳු පැති යනවා නම් මෙහෙම යනවා නම් අපේ ටාටා ලොරි ඕන තමයි ඕනේ කියන කතාව නිතරම කියනවා.